හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. මේ අවුරුද්දෙන් පස්සේ අපි ඉස්සරලාම වැඩ පටන් ගත්තා. ඔයාට අපි අලුතෙන්ම ඩිසයින් කරපු ටී-ෂර්ට්ස් ටික පෙන්වන්න හදන්නේ. මේ බේබි පින්ක් කලර් ටී-ෂර්ට් එකට අපි කරපු ගෙදර ඩිසයින් එකක්. මේ ටී-ෂර්ට් එක අපි ළඟ තියෙනවා. ඔයාට කැමැත්තක් තියෙනවනම් මේ ටී-ෂර්ට් එකට ඔයාට පුළුවන් මේ ටී-ෂර්ට් එක අපෙන් ගන්න. මේ ටී-ෂර්ට් එක අපි මහලා තියෙන්නේ 190 GSM premium quality. හොඳම ක්වොලිටි එකක් තියෙන ෆැබ්‍රික් එකකින්. ඒ නිසා මේ ටී-ෂර්ට් එකේ ෆැබ්‍රික් එක ගැන අපිට වගකීමකින් ඔයාට දෙන්න පුළුවන්. මේ ප්‍රින්ට් එකත් අපිට වගකීමකින් ඔයාට දෙන්න පුළුවන්. මේ ප්‍රින්ට් එක DTF print එකක්. මේ ප්‍රින්ට් එක විතරක් නෙවෙයි, දැන් ඔයා කැමති නම් ඔයා ළඟ තියෙන ඩිසයින් එකක් වුණත් අපිට ඔයාට කරලා දෙන්න පුළුවන්. මං තව ඩිසයින් එකක් ඔයාට පෙන්නන්නම්. තව ඩිසයින් එකක්. මේ ටී-ෂර්ට් දෙකම එක්කෙනෙක්ට යන ටී-ෂර්ට් දෙකක්. මේක අයිස් බ්ලූ කලර් එකේ ටී-ෂර්ට් එකක තමයි අපි කරලා තියෙන්නේ. ඉතින් අපි ළඟ තව කලර්ස් ගොඩක් තියෙනවා. තමන්ට කැමති කලර් එකකින් තමන්ට කැමති ප්‍රින්ට් එකක් ගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ අපේ WhatsApp number එක තියෙනවා. ඔයාට කැමති ඩිසයින් එක අපිට WhatsApp කරන්න. ඔයා කැමති ඩිසයින් එක අපිට එව්වට පස්සේ සයිස් චාට් එකෙන් ටී-ෂර්ට් එක තෝරාගෙන කැමති කලර් එකක් තෝරාගෙන ටී-ෂර්ට් එකක් කරන්න පුළුවන්. ඉතින් ඔයා ටී-ෂර්ට් එකක් ගන්න ලෑස්ති වෙලා ඉන්නවා නම් ඔයාට දැන් ෂොප් එකකට යන්න ඕනේ නැහැ. WhatsApp එකක් දාන්න ඔයාට ඕනේ ඩිසයින් එක අපි වගේ ගෙදරටම මේ වගේ හයි ක්වොලිටි ටී-ෂර්ට් එකක් එවන්න.